ආයුබෝවන් යාළුවනේ, ඔන්න ඉතින් අද අපි ඉන්නේ ඕකේ වෙල. මෙන්න මේ තමයි ටයිටා, සුපිරි බුවෙක් බල්ලෙක්. මෙයා බලු පැටියෙක් වුණාට මෙයා ඔන්න යනවා. එයා එයාගේ ගෙදර ඉඳලා අපි ඉන්න ගෙදරට ඇවිල්ලා ඉන්නවා. මෙයා දඟකාර බලු පැටියෙක්. මෙයාගේ තවත් යාළුවෝ ඉන්නවා. දැන් මේ මොහොතේ නෑ, මෙයා විතරයි ඉන්නේ දැන් මේ මොහොතේ. ඔන්න ටයිටා යනවා, ඇවිදිනවා. ඔබට පේනවා ඇති. ඔය තමයි ටයිටා. මෙයා දිග උස දිග බල්ලෙක්, බලු පැටියෙක්, හොඳ තරුණ බලු පැටියෙක්. ඉතින් මෙයා ඉන්නේ ඕකේ වෙල වතුමුල්ලේ. ඉතින් මෙන්න ඔව් ඊටාම සුරතල් බලු පැටියෙක්. ඔය ඉන්නේ. ඔය වඳිනවා, ආචාර කරනවා කට්ටියටම. ඒ මේ තව එයාගේ යාළුවා ඔන්න බලු පැටියා බැල්ලි, කික්කි එයාගේ යාළුවා. මෙයාත් එක්ක තමයි මෙයා ඉන්නේ නිතරම. එයත් ලස්සන කික්කියක්. ඔන්න මේ හරි ඉන්නවා ගොඩක් බලු පැටව්, සුනඛයෝ. මේ අසල මේ ටිකක් එහා පැත්තේ ගල් වැඩපොළක් තියෙනවා. ඉතින් මේ අයට නිතරම අනතුරු සිද්ධ වෙනවා. මේ පාරේ ගමන් කරන ටිපර් රථවලට මේ බලු පැටව් බොහෝ විට හැප්පෙනවා, අනතුරට ලක් වෙනවා, මොවුන් මිය යනවා. මේ සුනඛයින් බොහෝ දෙනෙක් හිටියා මේ පාරේ. දැන් මේ කීප දෙනා ඉතුරු වෙලා ඉන්නේ. මේ අය එතනින් ඉන්න එක්කෙනෙක් තමයි ඔය එහායින් ඉන්නේ. ටයිටා ඉන්නවා, ඊළඟට ටයිටාගේ යාළුවා. ඒ අනිත් එක්කෙනා ඉන්නවා. ඉතින් ඔය දෙන්න තමයි එකට ඉන්නේ. බොහොම හොඳින් ඒ දෙන්න ඉතින් ඔය සෙල්ලම් කර කර ඉන්නවා. ඔන්න යාළුවනේ ඕන් ඉන්නවා ටයිටයි ටයිටගේ යාළුවයි. අනිත් එක්කෙනාට ඉතින් නමක් දාලා නෑ. එයාත් ඉතින් ඉන්නවා. ඔන්න පේනවනේ. හරි දෙන්නම සෙල්ලම් කරනවා.